මේ දෙවෙනි පාරට හදන අපේ වලලු මාස් එක. මෙන්න හැදුවේ. අපේ චෙෆ්ලාගේ වැඩ තමා මේ. ආ ගිය සතියේ දැන් මට සෙමිල් අයියා ගෙනල්ලා දුන්නා මේ ඔයා මේවා ටික තියාගන්න කියලා. ආද දැන් මේ සතියක් තිස්සේ මේක දීලා තියෙන්නේ. නමුත් අනිත් හැන්ද දෙන්නේ නෑ. ඇයි දන්නවද? පුච්චලා. ඒකත් පුච්චලා. මේ හැන්ද තමා සිලෝන් එක ඕපන් කරපු දා ඉඳන් පාවිච්චි කරපු හැන්ද. ආ ඔව් හොඳට පාවිච්චි කරලා තියෙනවා. දැන් මේකේ අනිත් හැන්ද කො? තියෙනවා. අරන් තියලා තියෙන්නේ. ආ මං එනවා හොයාගෙන. ෂුවර් එකට මොකද දෙන්නේ නැත්තේ? අනිවාර්යෙන්ම පුච්චලා. වසන්ත අයියේ ඔතන බලන්න හැඳි තියෙන රාක්ෂුවේ හැඳි ටික මට අරගෙන පෙන්නන්න මේ මගේ දිග හැඳ පොඩ්ඩක් මට අරන් දෙන්න. වසන්ත අයියත් හරි කප්පි දෙන්නේ නෑ. වසන්ත අයියේ ඔය පේනවනේ. ඉන්න මල්ලි මං හැඳි තියෙන රාක්ෂුවෙන් අරන් එන්නම් ආ. පේනව නේද? ඇයි දුන්නේ නැත්තේ කියලා පේනව නේද? ආ පේනව නේද? ඇයි දුන්නේ නැත්තේ කියලා.